දාන්න පුළුවන්ද කොහොම හරි? දානවා එකක්. පුළුවන් නම් දාලා වෙන්න මං චැලෙන්ජ් එකක් දෙනවා. දාලා දෙන්න දාලා දෙන්න මොකෝ කියන්නේ. රුපියල් 1000ක් දෙනවා දාලා දුන්නොත්. දාන්න බලන්න. එකෙන්ම දෙනවා ඔයාට. නෑ චාන්ස් පහයි දෙන්නේ. හරි ඕකේ. ආ දාන්න. ඕ එකයි. ඔය දෙක ගන්න බං දෙක. ඕ. ආ ගියා. අම්මාඩා ඔටෝ. අද අද. නියමයි ආ. නම් මොකද්ද? වසන්ත නම මම. සුපිරි ආ දැම්මනේ කොහොම හරි. කුල මොනවා වෙලා තියෙන්නේ? මං මංචි එකේ පුතේ වැඩ කරලා ඇක්සිඩන්ට් එක කරලා අවුරුදු 10 කෝච්චියෙන් තල්ලු කරන් බැලා. මගේ ගම ගාල්ලේ. අම්මා තාත්තා නෑ. අපි කරපු පව් පින් අනුව මගේ කකුල නැතුණා. ඒක මං ගණන් ගන්නෙත් නෑ, සැලෙන්නෙත් නෑ, කකුල ආයේ එන්නෙත් නෑ, දුක් වෙලා වැඩකුත් නෑ. මේ මගේ හිත හයියයි. හැදියා වගේ මොනවද නම් හිතයි නම් කරන්න බැරි දෙයක් නෑ. 500ක් දෙන්න මම දකුණේ. ඕනේ මට ආ කැමති ගානේ මට 10 ඕනේ අර 500. ඒ අවුලක් නෑ. මට සල්ලි නෑ මනුස්සකමයි වටින්නේ. අවුලක් නැද්ද? ආ ගන්න මමනේ දෙන්නේ. අවුලක් නැද්ද කියන්නේ. ඇයි සන්තෝෂෙන් දුන්නේ ගත්තා. ඔයාට වැඩි වැඩියෙන් ලැබෙන දාගන්න ඕනේ 2000ක් තියෙනවා. දා ගන්න. ඒ කොල්ලෙක් ආ. ඈ මම තමයි මේ මොනා දෙයක් තියෙනම් ඒ දේට හැකියාව ඉදිරිපත් කරන්න මං ඒක අතාරින්නේ නෑ. ඒක කළම දැන් පස්සේ බලන්න. උස්සන්න යන්න මහත්තයෝ. තරහා. හොඳ වැඩ කිරියා. Thank you.